Hello. Good morning. ඔන්න අපි එයාපෝට් එකට යන ගමන් උදේ 4යි වෙලාව. පික් කරගන්න හොටෙල් එකට විනාඩි 40ක් විතර වගේ යන්න තියෙනවා. ඉතින් එහෙනම් අපි යන ගමන් සෙට් වෙමු. ඔන්න එහෙනම් අපි යනවා දැන් අපි ආවා එයාපෝට් එකට ඩර්බන් වල. මම ගිය පාර බැස්ස දැනමයි කිංෂාකා. කවුන්ටර්ස් වල නම් කවුරුත් නැහැ. එයාපෝට් එක පාළුයිනේ. ඔව් පාන්දරනේ. පාන්දර කියන්නේ දැන් ලංකාව වගේ පොඩක් තියෙනවනේ. කට්ටි ඉන්නවනේ මේක විදිහට නෑ. ලංකාවේ එකනේ තියෙන්නේ මෙහෙ තියෙනවනේ ඕන තරම් එයාපෝට්. එහෙනම් අපි චෙක් ඉන් වෙලා සෙට් වෙමු. තර්ඩ් එන්ජිනේගේ ජිප් එකට අපි ගත්තා මේ ටැංක් එකක්. ඒ ටැංක් එක තමයි මේ අරන් යන්නේ. ඒක වෙනමම දාන්න ඕනේ කියලා දැන් යනවා සේලර්. ඒක දාන්න වෙනම. හතරක් නෑ තුනක් මල්ලි නෑ නේ හතරක් පහක් ඔව් වගේ නේ බරයි නේ. හතරයි දෙකයි. Ali, ini තේරෙන්නේ කොහොමද? යාගේ බෑගේජ් එක දැම්මා තර්ඩ් ඉන්ජිනියර්ගේ. නමුත් මේ ලේඩි තමයි මේ අපේ බෑගේජ් එයා මේ බෑගේජ් වල බර කිරුවේ. නමුත් අපිට කිසිම එක්ස්කියුස් එකක් දුන්නේ නැහැ මෙයා. හරිම ආඩම්බරයි. කමන්නේ. අපි යනවා. Hey my friend, hey yo bro. From South Africa, eh? South Africa. Yeah, my South brother Africa. from Yo man, yeah. Yo. Okay, guys. Hi to India yeah. and Big Mafia This is, Seaman. Sailor YouTube channel. ඊටද මේ මොකක්ද දන්නේ ටර්මිනල් එක. ටිකට් එක බලන්නද? මල්ලි අතේ ටිකට් එක තියෙනවනේ. Ali? ටිකට් එක. අපිට Gate 12. Gate 12. ඒක අමරික නෙන්නේ. ඔව් Gate 12. තුනම දීලා තියෙනවනේ. ඔව් Gate 12. රෙඩිනේ A1 A2 හරි එහෙනම් චෙක් ඉන් වෙලා දැන් අපි යනවා ගේට් එක පැත්තට. ඔන්න අපි ඩර්බන් ඉඳන් ජෝහන්නස්බර්ග් යන ෆ්ලයිට් එකේ 6:10යි. මේක පැයයි විනාඩි 10යි ෆ්ලයිට් එක තියෙන්නේ. ඩොමෙස්ටික් එකක් නේ. සවුත් අප්‍රිකාවල ඩර්බන් ඉඳන් සවුත් අප්‍රිකාවල ජෝහන්නස්බර්ග් වලට.
ඔන්න අපි ආවා ජෝහන්නස්බර්ග්. फ्लाइट निदागන්නක් මදි. ඒ පැත්තෙල්ල වෙනස නේද? බලලකට බාල ඉවර. ඉන්න හොතර ඉන්න දානකොට ආවන්න හරි. Where is your luggage? It's they said it's going to be Dubai Abu Dhabi flight. Can I see your luggage checks, please? What is your final destination? Colombo. ඔන්න අපි ඉන්නේ මේකේ. අපි දැන් ඊළඟ ෆ්ලයිට් එකට චෙක් ඉන් වෙන්න ඉන්නේ. කට්ටිය ඉන්නවා මෙතන. මේක චෙක් ඉන් එකේ නේ පාස්පෝර්ට් කන්ට්‍රෝල් එක. චෙක් ඉන් වෙලා දැන් අපි ගේට් එකට යනවා. මාත් එක්ක අනිත් කට්ටිය නෑ. මම ගියා පර්ෆියුම් වගේක් ගන්න. දැන් මගේ ගේට් එක 15. ඔන්න අබු ඩාබි ෆ්ලයිට් එකට බෝඩ් වෙන්න යන්නේ. මේක පැය 9ක ෆ්ලයිට් එකක්. මගේ සීට් එක අයිල් එකක් තියෙන්නේ. කලින් එකේ නිදා ගන්න හම්බුනෙත් නැහැ. මේකවත් නිදා ගන්න ඕන ටික.
لقد بدأنا الآن بالهبوط النهائي نحو مطار أبو ظبي دولة. දැන් අපි යනවා ට්‍රාන්ස්ෆර් එකට. අපේ ඊළඟ ෆ්ලයිට් එක ගන්න කලින් සිකියුරිටි චෙක් එකක් තියෙනවා. ඒක පහු කරලා තමයි යන්න ඕන. මේකෙන් යන පළවෙනි මේ එයාපෝට් එකට පළවෙනි පාර මම හැමදාම ගිහින් තියෙන්නේ ඩුබායි වලිනුයි කටාර් වලිනුයි ඉස්තාන්බුල් සිංගප්පූර් ඔයමයි ට්‍රාන්සිට් සෙට් වෙලා තියෙන්නේ. මේ නෑ කලින් ඇවිල්ලා නෑ මම. අබු ඩාබි. දැන් අපි ඉන්නේ අබු ඩාබි එයාපෝට් එකේ. ඩියුටි එකෙන් බඩු වගේක් ගත්තා. දැන් ගෙදර යන අන්තිම ෆ්ලයිට් එක අල්ලගන්නයි තියෙන්නේ. මොකක්ද ඇහුනේ? අපි ඉන්නේ දැන් කොළඹ ෆ්ලයිට් එකේ. මේ ෆ්ලයිට් එකේ කියන්න සන්තෝෂයි මිත්‍රවරුනි. ටීවී එකක්වත් නැහැ. ටැක්ටි යනවා. ඩියුටි ෆ්‍රී එකට යන්නත් ඕන. ඉලෙක්ට්‍රොනික බඩු ටිකක් තියෙනවා ගන්න.
ඉස්සෙල්ලාම බෑග් ටික කලෙක්ට් කරගන්න. අන්න අපි බඩු ටිකක් ගන්න ආවා. දැන් වෙඩින් එකෙන් පස්සේ අලුත් ගෙදරකට යන්නේ. ඉතින් ඒ ටිකට ශ්‍රී ලංකා ඩියුටි ෆ්‍රී ෂොප් එකට අතන තියෙනවා. ඔන්න අපි ගත්ත බඩු සෙට් එක මේ ටික. මේ ඉතින් ඔයාලත් රට ඉඳන් එනවනම් බඩු ගන්න එනවනම් එන්න ෂොප් එකේ නම පෙන්නවනේ. ඇවිල්ලා කියන්න ඩිස්කවුන්ට් එකක් දාලා දෙයි. ඔව් ශ්‍රී ලංකා ඩියුටි එකට නම මම දාන්නම් යටි නම්බර් එකත් එක්ක. කලින් හරි කෝල් එකක් දීලා ගණන් අහගන්න. මේ දේවල් කරන්න පුළුවන් නේ. නෑ දෙන්න පුළුවන් ඩිස්කවුන්ට් දාන්න පුළුවන් දෙන්න පුළුවන්. හරි. ආ ඕකේ. හරි එහෙනම් අපි වඩු ටිකක් අරගෙන දැන් ගෙදර යන්නයි තියෙන්නේ.